Ramba Patin, Yanthamin Hirugilina Kandupantheta Agissin, Ihala Vakodeta Godurunuwannata, Piya Salamin Igilayana Kurulurayana, Dæsimin Æthwannata Watma, E Kanduwaddarin Heen Gommana Mæta Gambin Bala Ædennata Una. E Atharama Deharawa Atharen Galayana, Nilwannu Dolapara Tharanaya Karamin, Yam Aik Sata Sarpayan Gahanawu Kæla Isawwa Soya Gaman Gannata Una. Sihin sarin hamayana sulanga samanata kondurana rahas gena ohuta avabodayak nounu kanai. Netinam ohuta e gena wagak ne. Hondin asa unne nam e sulangehi gæppa tibu andonawa unde wataha ganu nisekai. Udæsana sitama æda wætunu sihin podawæssa nisa polawa honda hæti teta bariyang wi tibu nisa kakule ængili atarin ciri-ciri gamin mada adiya tiyana vaarayak paasa ihala nægennata una. Gaswala diyabirum tuduwalin tawamat diyabindu væsemin tibuna. Pasalossaka labuwe diyawakenma u nisa warusawen nam aduwak novana bawa hængavennata men ekenehima nævatat hiin handin churu-churu væssak æda wætennata una. Neddakin itawa me naaki mattama hadunane me handa kyame ma me bada kadittuwa nadamakin betak hetakatawat kohomin hoyanna da dan man dan oy nuhuguneta abintiya ahuge dakkat eka londayak hoyaganne kohomei me churu churu ek Hape-hape, ita tapanna wa kaluwara. Uhula ganda beri tena dutta besata, mata nicci nati unana wa hulu atta watana enta. Kohede iting, mata inguru kelak ek, gammiris eta gillat, men nuhugune ala neno wa. Sendai andurat, vehi mandaramat nisa, kele gas atupatar ekkale, dadi sitalak menma, tada andurak. Jeevite sendai kale gatakarimin siti, e minisa, e anduramaddemma, hite hodisiyata, tanatana galkuluwalin gahana kandupara dige, ihala bala gaman karannata una. Vessen labena siti siriya parada, Gemban handa nagana ayurut ekakata ekak noparadina sarin ehennavu kæressonge bængiri gæmat nisa menma langa paadama æti us attaka sitina ulamegge vilapayat desamana ara pætirennata vu nisa mahalu minisaage gamana madak natara karannata una. Santanne Kiri budu apa cie? Mai kata wat vera dunaya? Nenau be? Me uhulangin na beri handa nwe bedde teringgu be? Wena awal kali katane be nau be? Me isau nwe oya abinga? Ade, oya tienne bolang? Apa cie? Me kata karu bale pahit jage di koheng hoyan nade. Ong ya huye cige di dekatu nakada gana wa misak. Is mudune sita bere na dia bindu walin. Desawat bera ganu risin. Alla bukutukar nalal talain tabagat mahalu minisa. Nelagat abing geditiga atla mata gulikar. Apasu heruna pamanai. Tama pitupasa, tamata samantarava hitagina siti, kala varna rupaye, padante dutu minisage katin, maraniya vilapayak utavennata u athara, chora chora handin,
දෙකකුල් ඔසේ සුළු දිය ගලන්නට උනේ ඇසිල්ලකින්. උන්දගේ ඒ විලාපය හමන්නා වූ සුළඟට මුසු වී කඳු රැල්ල ඔස්සේ වාතලය ප්‍රකම්පිත කරනු ඊළඟ මොහොතේ ඇසෙන්නට වුණා. හිටි අඩියේම හැල්ලුවන්නට යෙදුණු අහස් කුසත් ඝන කළුවරකින් වසා ගන්නා වන ලැහැබ දෙසත් යාන්තමින් බැල්මක් හෙළූ බුද්ධ පුත්‍රයානෝ කටාරම් කෙටූ ගල්ලෙනෙහි ලෙන් පියස්සේ සිට එක සීරුවට ඇදගෙන වැටෙන දිය සීරාව දෙස බලා තම සිතුවිලි එක්තැන් කරන්නට වුණා. සිරුරට දැනෙන සීතල පරයා පෙරදා යන්තමින් දැනී තිබූ වියරු වූ අඳුරු ශක්තියක් අසලම ගැවසෙන බව කියාපාන කප්පරක් දැ උන්වහන්සේගේ පනසට පෙනුණා. හද්දා කළුවරේ අඳුරු සෙවණැලි අතර සැරිසරන්නා වූ පැහැයෙන් අඟුරු කාලවර්ණ දේහධාරියා දුටු උන්වහන්සේ තම සිතුවිලි ධාරාව ඒ ඔස්සේ විසිරුවන්නට වුණා. ඒත් සමගම ඔහුගේ අත දැවටීඋන් සිහිසුන් මහලු මිනිසාද උන්වහන්සේගේ සිතුවිලි තුළින් දර්ශනය වන්නට වුණා. කවුරුන් දෑ මේ අවේලාවේ මේ ඉමේ හක්කොලං කොරන්නේ? මේ භූමියේ තහංචි නෑ නොවැ. ආවනම්මයේ ඉස්සරහ පිටට ඊට කලියෙන් ඕන් ඔය නරයව මුදන එක හොඳයි. ආගන්තුක කටහඬක් සවනට ගෝචර වන්නට වූ නිසා ඒ අමනුස්සයා හිස ඒ මේ අතහරවමින් අතර අතට ගොරවන්නට වුණා. ඒ මොහොතේ ඔහු අත දැරුණු මහලු මිනිසා අසල පඳුරු ගොන්නට වීසි වී ගියාතර හාත්පස එළිය කරමින් හෙන ගෙඩි පොළව මතට පාත්වන්නට වුණා. තමා තවත් පමාවීමෙන් අසරණ මිනිසාගේ මරණය නියත බැව් වටහාගත් හිමියෝ ඊළඟ මොහොතේ තම මනෝමය ශරීර ස්කන්ධ ධාතුව එක් රැස් කරමින් භෞතික ශරීරයේ බවට පත් කරන්නට පටන් ගත්තා. තමා අසල සිදුවෙන්නා වූ මේ අරුමය දුටු අමනුස්සයාගේ මුඛයෙන් සැනින් අව්‍යක්ත රාවයක් පිට වුණා. ඊළඟ මොහොතේ තමා ඉදිරිපිට වැඩ සිටින රූපය දුටු අමනුස්සයා අසල පණ ඇත්තෙක් වීනම් හිස හත් කඩකට පුපුරා යන තර්මෙන් ගර්ජනා කරන්නට පටන් ගත්තා. අමනුස්සය කෑ ගහන්ට කාරි නෑ නොවේ. කොරාපු පව්කම් මදිවට දෑ තවත් ඔය පව්කම් කොරන්ට දත කන්නේ. පෙර කොරාපු පව් ගෙවෙන්නම තව කල්පයක් ඔය නරකාදියෙම පැහෙන්ට තියෙද්දිත් තවත් මොකට දෑ පව්කම්? අහස පුපුරා ගහන හෙනගෙඩි උන්වහන්සේට කම් නොවේ. හැල්ලුවන වැහිබරින් උන්වහන්සේ තෙමෙන්නේ නොවේ. තම ඉදිරිපිට සිටින අමනුස්ස ප්‍රාණියා වෙත මෙත් වඩමින් උන්වහන්සේ විචාලා, මේ මයි ඉම බුද්ධ පුත්‍ර, මට ඕන එකක් මං කරගන්නම්. මට පවරාපු ඉම මේ. ඒ ඉමට පසලොස්සකේ පය තියෙන ඕන එකෙක් බිලි ගන්න මට වරන් තියෙනවා. ඔය බනමට ඕන නැතුව. හිසේ සිට පාදාන්තය දක්වාම තද පැහැ කාලවර්ණ ලෝමයෙන් වැසී තිබුණා. ඉනේ ඇත්තේ පඳු පැහැ කෙටි රෙද්දක් පමණයි. පිටට නෙරවා තිබූ ඇස්කිඩි ඉදුණු ගොරකේ මදයට සමානයි. කට දෙපස නෙරවා තිබූ උල් වූ රදනක දත් දෙක නිසා බරි වූ තොල් තද රතු පැහැයෙන් දිලිසෙනවා. නොපියවුණු දෙතොල් අතරින්
රත් පැහැති අමුලේ ධාරා පපුවද තෙමා දමමින් ගලා බසිනවා. උස් වූ හකු පාඩා ඝන ලොමින් වැසී තිබුණා. වරින් වර අහසේ ඇඳෙන විදුලි එළියට එම ශරීරයේ කාල වර්ණ ලෝමවලට වැටි ඇති දිය බිඳු රිදී පැහැෙන් දිලෙන්නට වුණා. ඔය ඇත්තන්ට මෙතැන ඇති කාරියක් නැහැ බුද්ධ පුත්‍ර. මේ මයේම මයේ වරම මයේ බිල්ල. තොලොංචි වෙලා යන්නේ නැත්තන් මං යවන්නම්. අමනුස්ස ප්‍රාණියා හඬ තලන්නට වූයේ වියරුවෙන්. එබස් අසාගෙනම හිමියෝ තව තවත් මෙත් සිතම පතුරුවන්නට වුණා. දැන් දැන් අමනුස්සයාට මහලු මිනිසා ගැන තැකීමක් නොවන ගානයි. හිමියෝ දෑස් පියාගත් ඒ ඇසිල්ලෙහි පිටුපසට වැරදී ගැම්මක් ගත් අමනුස්සයා සැනින් හිමියන් වෙත කඩා පැන්නා. එසැනින් හිමියන් වටේට දැවැන්ත ආලෝකයක් විහිදෙන්නට වූ අතර එහි වැදුණු අමනුස්සයා මරහඬ තලන්නට වුණා. එක් පියවරක් හෝ හිමියන්ට ලං වී ගත නොහි අමනුස්සයා තව තවත් නොසන්සුන් වන්නට වුණා. ඔහුගේ පාදවලට හසු වූ ශාක පොළොව මැත්තේම ගිලී යන්නට වූ අතර අසල පිහිටා තිබූ දැවැන්ත ගොරකගහේ කඳ ජරබරා සඬින් කඳ මැත්තෙන්ම කඩා වැටුණා. මොහොතකින් ඇසුවන්ගේ කන්බෙර පුපුරා යන තරමේ හූහඬක් අඳුරු කඳු සිසාරා පැතිරී යනු ඇසුණා. තවත් සුළු වේලාවක් ගත වෙන තැන හිමියෝ නෙත් විවර කළා. මං බුද්ධ පුත්‍රයෙක් යක්ක. උත්තම සම්බුද්ධ සෑසනේ පිහිට ආරස්සාව ලබන ඇත්තෙක් මං. ඔය ඇත්තෝ වෙසමුණි වරමින් බිලිගන්ට වරන් ගත්තත් මයේ දෑස් මායිමේ නිස්කාරණේ පණක් නහන්ට දෙන්ට මට බැරුවා. මේ මයේ බිල්ල මං ඒකාය අතරන් නැතුවා. මයේ බිල්ල මං ගන්නම්. බනාකුලාගෙන යන එක හොඳා. හේම නැතොත් තගේ බොටුව කඩලා රුහිරු බොනවා මං සත්තයි. හොඳයි, හේනම් කොරමු බලන්ට. සංසාරේ තව බැඳෙන්ට මෙතන තවත් මං නමින් ඇත්තෙක් නෑ යක්ක. එලෙස පිළිවදන් දුන් හිමියෝ තම දෙතළඟින් මුමුණන්නට වුණා. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. ඒවං මේ සුතං ඒකං සමයං භගවා රාජගහේ විහරති ගිජ්ජකූටේ පබ්බතේ අතකෝ චත්තාරෝ මහරාජා මහතියාච යක්කසේනාය මහතියාච ගන්ධබ්බ සේනාය මහතියාච කුම්බණ්ඩ සේනාය මහතියාච නාග සේනාය චතුත්ති සංරක්කං ඨපෙත්වා චතුත්ති සංගුම්බං ඨපෙත්වා චතුත්ති සං ඕවරණං ඨපෙත්වා අභික්කන්තාය රත්තියා අභික්කන්තවන්නා කේවල කප්පං ගිජ්ජකූටං පබ්බතං ඕභාසෙත්වා. එසේ හිමියන්ගේ හඬ
දෙසවන වැකෙති. අවට කඳු මුදුනේහි ගල් පර්වතයේ මතට කඩා වදින්නා වූ හෙන ගෙඩිවල ශබ්දයේද ඉක්මවාලමින් අවට වාතය කලම්බාලමින් අමනුෂ්‍ය ප්‍රාණියා ඌහඬ තලන්නට වුණා. එසැනින් ගස් බිම සිඹින්නා තරමට සුළං රළු වන්නට වුණා. මහ හඬින් හෙන කුපුරා යන්නට වුණා. ඒ අඳුරු රාත්‍රියේ මහා අනෝරා වැසි ඇද වැටෙමින් ගස්කල් අඹරවාගෙන සුළං කෝඩ ලූලු අත හමා යන්නට වුණා. නමුත් එක බිඳකුදු තෙරණුවෝ නොසැලෙන්නාහ. එක බිඳුවක් හෝ නොතෙමෙන්නාහ. මොහොතකින් දඩින් යන අනුකරණයෙන් මහ පොළව සෙලවෙන්නට වූ අතර එක් තැනක ඡායා මාත්‍රිකව ආරෝහ පරිණාහ දේහධාරී පුරුෂයෙකුගේ රුවක් නිමවෙන්නට වුණා. ඒ දුටු අමනුෂ්‍යයා මරහඬින් මොර දෙන්නට වූ අතර ඔහු සැනින් පාෂාණි භූත වූවාක් මෙන් සිටු වෙන්නට වුණා. ඒත් සමගම අවට වූ ගස්කොළන් චරබරා සඳින් කඳ මැද්දෙන් කැඩී වැටෙන්නට වුණා. අවසරයි බුද්ධපුත්‍ර ස්වාමීනි, අවසරයි. කැඳවීමට හේතුව කුමක්ද? තෙරණුවන්ට වැඳ එකත් පසු ඒ ආරෝහ පරිණාහ දේහධාරියා සිය ගැඹුරු හඬින් විචාලා. බඹේකට වඩා උස් වූ ශරීරයේ ඉන රතු පැහැ රෙදි කඩක් රන් පැහැ බඳපටියකින් බැඳ තිබුණා. දෙයතේ දෙපයේ රන් පැහැ පළඳනා දිලිසෙන පැව් වරින් වර වැටෙන විදුලි එළියට පෙනෙන්නට වුණා. මෙයයි හේතු යුක්ත පාලක, මේන් මේ ඇත්තු වටහා ගන්නෑ නොවැ පරපණ නහන එක අවැඩක් අකටයුත්තක් කියලා බුදුන් අනින් දහම් අනින් සඟුන් අනින් වටහලා දෙන එක හොඳයි. මින් මත්තට මෙහෙම සන්තෑසියක් නොකරන්ට. එහෙ ස්වාමීනි, ඒ බව තේරුම් කරන්නම්. හිමියන්ට වැඳ එසේ පැවසූ දේහධාරියා අමනුස්ස ප්‍රාණියා වෙත ලං වූයේ අසුරු සැනකින්. හිඳ සිටි ස්වරූපයෙන්ම ගල් භූත වී සිටි අමනුස්සයාගේ දෑස් සැලෙනු පෙනුණා. ඊළඟ මොහොතේ අසුරක් ගැසූ දේහධාරියා තම අතින් අමනුස්සයාව ස්පර්ශ කරනා මොහොතේ ගිනියම් වූ ලෝහයක් රත් පාටින් ඇවිලෙන්නාසේ වූ අතර අමනුස්සයා මරහඬ තලන්නට වුණා. නොකරඤ්ඤං නොකරඤ්ඤං මිම්මත්ති නොකරඤ්ඤං සමාවසරැත්තෝ සමා. හේනම් පිටවෙන්න අවසරයි. මේක මිම්මත්ති මෙවැනි දුර්ජන වැඩ නොකරාවි. අවසර උත්තමයෝ. ඊළඟ ඇසිල්ලේ අමනුස්ස ප්‍රාණියා රැගත් පාලක තැන හිමියන්ගේ දෑස් මානෙන් චුත වූ අතර මහා අනෝරාව පහව යමින් සැඩසුලං හමා යාම අඩු වෙන්නට වුණා. තමා වැඩ සිටි ආසනෙන් මිදුණු උත්තමයෝ පඳුරු ගොල්ල තුල සැඟව ගිය මිනිසා සොයා කර මත හිඳුවාගෙන ලෙන් භූමිය තුලට රැගෙන ගියා. තවමත් සිහිසුන් මහලු මිනිසාගේ පුපුරා තිබූ හන්දි යලි සකස් වෙනසේ ගස් පට්ටාවක එතු බෙහෙත් පල්පය හන්දිපත් සන්ධියේ තැවරූ උන්වහන්සේ ලෙනෙහි වූ ගල් ඇඳෙහි ඔහුව සතපා ඊළඟ මොහොතේ සිහින් සුසුමකින් ලය සැහැල්ලු කරගත්තා. තවත් මොහොතක් ගතවන සුයාමයෙහි දිය ගැබ්බරින් පිරී තිබූ අහස් කුස සම්පූර්ණයෙන් හැල්ලු වූ අතර පින්වත් වූ හිමිපාණෝ සියලු සිතුවිලි හිරුදුටු පින්නසේ
අන්තරස් දහන කර දමමින් දල්වාගත් පනසින් යුක්තව උතුම් වූ සමාධි සුවය විඳින්නට වුණා.